මං ඉතින් මෙව්වා කියලා මට මොනා කරයිද දන්නේ නැහැ ඉස්සරහට. කියලා දානවා. ඉතින් ආයෙ මෙහෙට බණවලට කියන එක්කුත් නෑ. වැඩිපුරම සීනිගම ගිහින් මිනිස්සු මොකද්ද කරන්නේ? සෙත් පතනවද? ඇඹරියම්ම කියලා කියනව නේද? කියනවනේ කකුල් කැඩියන් කියලා කියන්නේ නැද්ද? කොරවයන් කියලා පණ්ඩු ගැට ගහන. කාටද? මේ පැති වලත් එහෙමද නෑ? පොඩි හරි හොරකමක් වුණොත් මොකද කරන්නේ? වෙනසනේ පතනවනේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා. මැරෙන්න කලින් ජීවිතෙන් නතර කරන්න ඕන එකක් තමයි හොඳට මතක තියාගන්න. අනුන්ට වෛර කරන එක නවත්තන්න. මිනිස්සු අපිට කොච්චර දෙස් දෙවොල් තිබ්බත් මං මේ කියන එක හොඳට අහගන්න. අපිට එදිරිවාදිකම් කරපු මිනිස්සු ඇති නැද්ද? කකුලෙන් ඇදපු උදවිය නැද්ද? ඉස්කෝලේ යන කාලේ ඉඳන් හතුරුකම් කරපු මිනිස්සු නැද්ද? කසාද බැඳපු දා ඉඳන් කෙනෙහිලිකම් කරපු නැන්දම්මලා නැද්ද? ගෙදර ආපු දා ඉඳන් ගම රටත් එක්ක අප්පිරියා කරපු මිනිස්සු නැද්ද? රස්සාවත් එක්ක එපා කරපු යාළුවෝ නැද්ද? ජොබ් එකත් එක්ක එපා කරපු ආයතනයේ සමකාලීනව සේවකයෝ නැද්ද? ඔය ජීවිතේ අප්පිරිය වෙන තරමට අප්‍රසන්න මිනිස්සු හම් වෙලා ඇති. බොහොම කරුණාවෙන් දේශනා කරන්න සත්පුරුෂ පින්නතුනි, පොළු තියපු මිනිස්සු ඇති නැද්ද? නැද්ද සල්ලි ඉල්ලගෙන ආපහු දීපු? මේ පැති වල එහෙම නැතුව ඇති මං කියන අනිත් පැති වල ඉල්ලගත්තාම ටිකක් දෙනවා හොරයි. ඔය සමහරු ඉන්නවනේ කියනවනේ හාමුදුරුවනේ දුන්නොත් දෙන්නේ 500යි. ඇයි ඒ? ගන්න බැරි නම් දෙන්නේ 500යි. අරගෙන ඕන තරම් දෙන්න ඇත්. ඔය ජීවිතේට බොරු කියපු මිනිස්සු කොච්චර ඉන්නවද? රවට්ටපු මිනිස්සු කොච්චර ඉන්නවද? එකපාර.